අයිබෝවන් බයින් කැම්පස් එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් හැමෝම බලාපොරොත්තු වෙමින් ඉන්නවා වගේ අදත් ඔයාලට අරගෙන එන්නේ තවත් එක මිනිට් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එකේ පොඩි විශේෂත්වයක් තියෙනවා. මොකද මේක මම ඉගෙනගත්ත ස්ට්‍රැටජි එකක් නෙවෙයි. කියන්නේ මම හොයාගෙන මම ඉන්ඩිකේටර් සෙට් කරලා හොයාගත්ත ස්ට්‍රැටජි එකක් නෙවෙයි. ඉතින් මේ ඉන්ඩිකේටර් එක ඔයාලා වගේම ඔයා හරියටම ඔයා වගේම මේ වීඩියෝ එක බලන මල්ලි කෙනෙක් හදපු ස්ට්‍රැටජි එකක්. ඉතින් ඒ මල්ලිට පුළුවන් නම් ඔයාලටත් පුළුවන්. ඉතින් එයාගේ මොකක්ද විශේෂත්වය? හරි. මම කියන්නම්. එයාට ඒ ස්ට්‍රැටජි එක ඉගෙන ගන්න, හදා ගන්න එයා කරේ මහ ලොකු දෙයක් නෙවෙයි. එයා මේවා ඉගෙන ගත්තා. ඉතින් ඉගෙනගෙන එක එක ස්ට්‍රැටජි වල තියෙන එක එක ඉන්ඩිකේටර්ස් කම්බයින් කරා. එකට මැච් වෙන ඒවා කම්බයින් කරා. ඉතින් එකට මැච් වෙන ඒවා ඔයාට දැකපු ගමන් හිතා ගන්න බෑ. ඉතින් ඔයාට පුළුවන් එක එක ඉන්ඩිකේටර්ස්, එක එක වීඩියෝස් වල තියෙන එක එක ඉන්ඩිකේටර්ස් ඔයාගේ TradeView platform එකේ දාලා බලන්න. එතකොට ඔයාට එක සමාන කන්ෆර්මේෂන් හම්බ වෙනවා නම් ඔයාට පුළුවන් ඒ වගේ ඔයාටම ස්ට්‍රැටජිස් නිර්මාණය කරන්න. ඉතින් අපේ ගෲප් එකේ තියෙන මේ මල්ලි එයාගේ නම චානක. thank you චානක මේක මට කියලා දුන්නට සහ මේ කියලා දීපු එක වීඩියෝ එකක් විදිහට දාන්න මට පර්මිෂන් එක දුන්නට. ඉතින් චානක කිව්වේ අයියේ ඔයා මේක බලලා හොඳයි නම් අනිවාර්යෙන් අනිත් කටටත් ඉගෙන ගන්න වීඩියෝ එකක් කරලා දාන්න කියලා. ඉතින් මම ආපහු වතාවක් කියනවා thank you චානක ඔයාගේ තියෙන නිහතමානීකමට. ඒ කියන්නේ ඔයක හැමෝටම නැහැ. ගොඩක් කට්ටිය ඉන්න ස්ට්‍රැටජි එකක් දැක්කහම තනියම ඉගෙන ගත්තා. ඉගෙනගෙන ඉවරලා කිසිම කෙනෙකුට දෙන්නේ නැහැ. තමන් එකකින් තනියම සල්ලි හොය ඉන්නවා. ඉතින් චානක මල්ලි ඇත්තටම මෙයාගේ account එක හොඳට අප් කරලා තිබ්බ මේ ස්ට්‍රැටජි එක යූස් කරලා 100% plan එකට. ඉතින් ඒ plan එකට යන ඒ ගමනට මේ අද ඔයා දීලා මේ කට්ටියට දෙන්න කියලා මට මේ දීපු ස්ට්‍රැටජි එකෙන් අනිවාර්යෙන් ඔයාගේ plan එකක් සක්සස් වෙයි. ඔයාගේ ඉස්සරහා වැඩ කටයුතු ටිකක් සක්සස් වෙයි. thank you චානක අපිට මේ ස්ට්‍රැටජි එක කියලා දෙන්න අවස්ථාව දුන්නට. හරි. අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඒත් එක්කම ඔයාලට කියන්න ඕන මිනිට් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් ඔයාලා ෆලෝ කරනවා නම්, ඔයාලා ඉගෙන ගන්නවා නම් ඔයාලා බලන්න ඕන YouTube channel එකක් තියෙනවා. ඉතින් චානක සිසිර කුමාර කියන YouTube channel එක බලන්න. මම ආයෙත් කියන්නම් චානක සිසිර කුමාර. ඒ සර්ගේ වීඩියෝස් බලන්න. ඒ වීඩියෝස් ටික බලපුවාම මිනිට් ට්‍රේඩින් ගැන ඔයාලට ලොකු අයිඩියා එකක් එයි. මේක කොච්චර ලේසිද කරන්න, කොච්චර ලේසිද ඉගෙන ගන්න කියලා. ඉතින් ඒ සර්ගේ වීඩියෝස් උත් බලන්න කියලා ආරාධනා කරනවා. පොඩ්ඩක් පරණ channel එකක්. ඉතින් ඒවා අද කාලටත් ගැලපෙනවා. ඒ සර් දෙන අපේ ඔළුව හදන විදිහට. ඉතින් ඇත්තටම අපිට ලොකු මේ මොටිවේෂන් එකක් මේක කරන්න. ඉතින් ඒ වීඩියෝස් උත් බලන්න කියලා ආරාධනා කරනවා. හරි. එහෙනම් ඉතින් මේකට අපේ ඉන්ඩිකේටර්ස් ටිකක් වැඩිපුර යූස් කරනවා. ඉතින් වැඩිපුර යූස් කරන්නේ අපිට මේකේ ඇකියුරසි එක හොඳට තියාගන්න උවමනා හින්දා. ඉතින් අන්න ඒ හේතුව හින්දා අපිට පුළුවන් මේකේ ඇකියුරසි එක ගොඩක් වැඩි කරගන්න. ඉතින් කන්ෆර්මේෂන් ඔක්කොම ෆිල් වුණාට පස්සේ තමයි අපි මේකේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. හරි. මුලින්ම ඔයා මෙන්න මෙතනින් මාකට් එක සිලෙක්ට් කරගන්න. ඉතින් මේක මම volatility 100 කියලා දාන්නේ. ඔයාලට පුළුවන් මේක කැමතිම මාකට් එක කරන්න. මොකද අපිට මිනිට් ට්‍රේඩින් එකේදී අපිට හොඳ මාකට් එකක් තිබෙන්නේ නැත්නම් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න අමාරුයි. ඒ හින්දා ඔයාලට මාකට් එක චේන්ජ් කරලා කරන්න පුළුවන්. මෙතඩ් එක rise and fall. ඊළඟට ඩියුරේෂන් එක. ඔයා දන්නවා අපි මේකේ සාමාන්‍යයෙන් විනාඩි 5ක් වගේ තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. ඔයාලට පුළුවන් විනාඩි 20 25 වගේ ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. එහෙම වුණොත් මම මේ ඇනලයිස් කරන්නේ 1 minute candle එක. ඔයාලට පුළුවන් 5 minute candle එක ඇනලයිස් කරලා විනාඩි 20 25 වගේ ටයිම් ෆ්‍රේම් එකට එනකන් මේක වැඩි කරන්න. ඉතින් ඔයාලා දන්නවා ඇති මිනිට් ට්‍රේඩින් වලදී අපිට විනාඩි ගාන වැඩි වෙද්දී, ඒ කියන්නේ candle එක 5 minute වගේ දැම්මොත් ඔයාලට accuracy එක ටිකක් වැඩි කරගන්න පුළුවන්. ඔයාලගේ analyzing part එකත් ටිකක් වැඩිපුර හොඳට කරගන්න පුළුවන්. ඉතින්
මම කිව්වා වගේ ස්ටේක් එක අපි ගමු ඩොලර් 5ක් වගේ ඩොලර් 5ක් වගේ ගමු අපි. නිකන් අපි බලමු ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පොයින්ට් එකක් ආවොත් එන්ටර් වෙමු. එහෙම නැත්නම් මම ඔයාලට ස්ට්‍රැටජි එක කියලා දෙන්නම්. හරි. මුලින්ම ඔයාලා මෙන්න මේ විදිහට සෙටිල්ස් ටික හදා ගන්නවා. ඊට පස්සේ අපි මිනිත් ට්‍රේඩින් කවදාවත් මෙතන තියෙන chart එක බලලා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. ඉතින් අපි දන්නවා දැන් ට්‍රේඩින් view එකේදී තමයි අපි මේකේ chart එක ඇනලයිස් කරන්න. ඉතින් ඔයා දන්නවා දැන් ට්‍රේඩින් view කොහොමද ඕපන් කරන්න කියලා. resources වලට ගිහිල්ලා ට්‍රේඩින් view කියන platform එක ඕපන් කරන්න. ඉතින් ගොඩ දෙනෙක් කියනවා ෆෝන් එකේ මිනිත් ට්‍රේඩින් කරන්න අමාරුයි. අපිට මිනිත් ට්‍රේඩින් කරන්න එන්ටර් වෙන්න ටයිම් එකක් නැහැ. ඉතින් එතකොට ආව නොයෙකුත් කතා කියනවා. ඉතින් මම කියන්නේ ඒ හැම එකම නිදහසට කියන කාරණා. මොකද මගේ ගෲප් වල ඉන්නවා ෆෝන් එකේ මිනිත් ට්‍රේඩින් කරලා ස්ක්‍රීන්ෂොට් දානවා මට අයියේ මං අද මෙච්චර ප්‍රොෆිට් කරා කියලා. ඉතින් මම හැම වෙලේම කියන්නේ එක පුද්ගලයෙකුට පුළුවන් නම් අපිට බැරි වෙන්න විදිහක් නැහැ. එයාගේ මොනවා හරි දෙයක් වෙනසක් ඇති. ඉතින් අන්න ඒ වෙනස තමයි අපි අඳුර ගන්න ඕන. හරිද? ඉතින් ඒ හින්දා ඔයාලා නිදහසට කාරණා හොයන්න එපා. මම මේක දන්නේ නැහැ. මම මේක ඉගෙනගෙන නැහැ. ඒ වගේ දේවල් කවදාවත් හිතන්න එපා. හරි. මේක ලෝඩ් වෙන්නේ නැහැ. අපි බලමු ආපහු රිෆ්‍රෙෂ් කරලා. හරි. ඉතින් හැමදාම කියනා වගේ මෙතන තියෙන්නේ 24 hours chart එක. ඉතින් ඒ කියන්නේ one day chart එක. ඉතින් අපි මේක 1 minute වලට තමයි ඇනලයිස් කරන්නේ. අපි මෙතනින් මුලින්ම 1 minute කැන්ඩල් එකක් දාගමු. හරි. මේ තියෙන්නේ මේ මාකට් එකේ 1 minute එක. ඉතින් මෙතන මට පේනවා ටිකක් මාකට් එක හොඳයි වගේ. මොකද ඔයාලට පේනවා උඩට යනවා පල්ලෙහාට යනවා. උඩට යනවා පල්ලෙහාට යනවා මේ. එතකොට මේක ඇවිල්ලා ට්‍රෙන්ඩින් මාකට් එකක්. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් හරි අප් ට්‍රෙන්ඩ් එකක් හරි තියෙනවා. ඉතින් අපි මෙතන දාන්නේ already 25 එක. ඉතින් මම මෙතන ගියා already 25 එකට මම චේන්ජ් කරගන්නම් මාකට් එක. හරි. මෙතන ටිකක් සාමාන්‍ය හොඳ මාකට් එකක් තියෙනවා. පොඩක් ආපස්සට ගිහිල්ලා බලමු. අපි නිකන් හිතමු මාකට් එක යන්නේ මාකට් එක යන්නේ මෙන්න මේ වගේ නම්. ඒ කියන්නේ එක ළඟ. දැන් ඔයාලට පේනවා ඇති මාකට් එක වෙනස්. නේ? මේක බලන්න. මෙතන මාකට් එක මේ අතර තමයි යන්නේ. හැබැයි මේව බලන්න. මෙයා ලොකු ඩවුන් ට්‍රෙන්ඩ් එකක ඉන්නේ. එතකොට මෙයා මොකද කරන්නේ? මෙයා උඩට යන්න හදන්නේ. මෙයා උඩට යන්නේ. ඉතින් අන්න ඒ වෙලාවට අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙමු. එහෙම නැතුව මෙන්න මේ වගේ එක ළඟ උඩට පහළට යන වෙලාවවල ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න යන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාට ලොස් වලට මුහුණ දෙන්න වෙයි. මොකද හරියට ඇනලයිස් කරන එක අපිට කරගන්න බැරි වෙනවා. ඉතින් හරියට කැන්ඩල්ස්ටික් පැටර්න් ගැන දන්නේ නැතුව හරියට chart pattern ගැන දන්නේ නැතුව මේ වගේ තැන්වල ට්‍රේඩ් කරන එක පොඩ්ඩක් අවදානම්. ඉතින් ඔයාලට candlestick pattern ගැන chart pattern ගැන ඉගෙන ගන්න ඕන නම් මම පහලින් link එකක් දාලා තියෙනවා. ඒ ආටිකල් එක කියවන්න. ඒකේ ඔයාලට candlestick pattern ගැන සම්පූර්ණයෙන්ම විස්තරයක් සිංහලෙන්ම තියෙනවා. ඉතින් ඔයාලා ඒක print out එකක් අරගෙන ඔයාලා ගාව තියාගත්තත් කිසිම ප්‍රශ්නයක් නැහැ. බිත්තිය ගහලා හරි ඔයාලට ඒකට මේ වගේ මිනිත් ට්‍රේඩින් කරද්දී ඒ වගේ candlestick pattern හැදෙනවද කියලා බලලා ඔයාලා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නත් පුළුවන්. හරි. ඉතින් මාකට් එකේ මෙන්න මේ වගේ තැනක මාකට් එක ගමන් කරනවා නම් අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ ට්‍රෙන්ඩින් මාකට් වල තමයි අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. හරිද? ඔන්න මට ඒකත් ඔයාලට කියන්න උවමනා වුණා. මොකද සමහර කට්ටිය දන්නේ නැහැනේ. ඒකද මුලින්ම පටන් ගන්න කට්ටියනේ. ඒ හින්දා මට සතුටින් මම දැන් කීප දෙනෙක්ම මිනි ට්‍රේඩින් පැත්තට අරගෙන තියෙනවා. මොකද මට මැසේජ් තියෙනවා මේ ටික් ට්‍රේඩ් කරන්න ඕන. ටික් ට්‍රේඩින් කරන්න ඕන. ඉතින් පොඩි account වලින් කරන්න අමාරුයි ටික් ට්‍රේඩින්. මිනිත් ට්‍රේඩින් කරන එක ලේසි පොඩි account වලින්. කියන්නේ ඩොලර් 50ට අඩු accounts වලින්. හරිද? ඉතින් හරි. අපි ගොඩක් කතා කරා. මේ මට මේක කියලා දෙන්න ඕන නිසා හරි. මේ ට්‍රේඩින් මාකට් එක තමයි ට්‍රේඩ් වලට එන්න වෙන්න යන්නේ. මෙන්න මෙයා එක ළඟ කැන්ඩල්ස්ටික් හදනවා. අපි ටක් ගාලා ඉන්ඩිකේටර්ස් දාමු අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන් වේද කියලා. හරි. අපි එහෙනම් මේක ඉන්ඩිකේටර්ස් ටික ඇඩ් කරගමු. අපි මුලින්ම මේකට ඇඩ් කරගන්නේ MACD කියන ඉන්ඩිකේටර් එක. ඉතින් ඔයා මෙන්න මෙතන ඉන්ඩිකේටර්ස් වලට ගිහිල්ලා MACD
MACD කියලා ටයිප් කරන්න. එතකොට මෙන්න මේ වගේ ඉන්ඩිකේටර් එකක් එනවා MACD කියලා. ඔයා ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඕකේ ගන්න. ඊළඟට අපි මේත් එක්කම අනිත් ඉන්ඩිකේටර් එකත් ඇඩ් කරගමු. අනිත් එක අපි දාගන්නවා මේකට awesome oscillator කියන ඉන්ඩිකේටර් එක. ඒකට ඔයා AW කියලා ටයිප් කරන්න. එතකොට awesome oscillator ඉන්ඩිකේටර් එක ඔයාලට පේනවා පහලින් ඇඩ් වෙනවා. ඊළඟට අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්නවා. අපි මේකට RSI කියලා ඉන්ඩිකේටර් එකක් තියෙනවා. ඒක දාගන්නවා. ඒක මේ RSI කියලා මෙතන ටයිප් කරපුවාම ඔයාලට පේන උඩින්ම පේන ඉන්ඩිකේටර් එක. Relative Strength Index. ඔයා මේක ක්ලික් කරනවා. හරි. ඔන්න දැන් එයත් මෙතෙන්ට ඇඩ් වුණා. ඊළඟට අපි මේකට තව ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරනවා. මොකද්ද? ඔයාලා ගොඩක් කැමති ඉන්ඩිකේටර් එකක්. අපි මේකට ඇඩ් කරන්නේ Vortex කියන ඉන්ඩිකේටර් එක. ඔයාලා දන්නවා කලින් වීඩියෝ එකේදී මේකෙන් ගොඩක් ප්‍රොෆිට් කරපු කට්ටිය හිටියා. ඉතින් ඒ ඉන්ඩිකේටර් එකත් අපි මේකට ඇඩ් කරා. දැන් ඔයාලට මේක දැක්කහම ඉන්ඩිකේටර්ස් ගොඩක් තියෙනවා වගේ පෙනේ. ඉතින් බය වෙන්න එපා. මම මේක කරන හැටි කියලා දෙන්නම්. මේක හරිම ලේසි ක්‍රමයක්. හරිම ලේසි. මහා ලොකු දෙයක් නෑ. හරිනේ. ඉතින් මෙන්න මේ වගේ වට පල්ලෙහාට උඩට යන්න පුළුවන්. මෙතන Vortex indicator එකේ අපි settings පොඩ්ඩක් වෙනස් කරගන්න ඕන. ඔයාලට පුළුවන් මේ Vortex indicator එකට පොඩ්ඩක් උඩින් තියෙන settings icon එකක් ඔයා ක්ලික් කරලා මේ 14 කියන එක 10ට දාගන්න. හරි. ඔන්න indicators ටික හරි. අපි මේකට තව එක indicator එකක් දාගන්නවා. ඉතින් මේකට අපි දාගන්නේ super trend කියන indicator එකක්. මෙතන indicator වලට ගිහිල්ලා SUP කියන ටික ටයිප් කරනවා. එතකොට super trend කියන indicator එක එනවා. අපි ඒකත් ක්ලික් කරනවා. හරි. මම ඔයාලට මෙතන වෙන දේවල් පොඩ්ඩක් මේ indicators වලින් වෙන දේවල් කියන්නම්. මෙන්න මෙතන මේ super trend එක ඔයාලට පේනවා. මෙන්න මෙතන පෙන්නන්නේ. මෙන්න මෙතන. මෙන්න මේ super trend එකේ මෙන්න මේ line එක ඔයාලට පේනවා ඇති. මොන පාටද යන්නේ? මෙතන යන්නේ රතු පාට. ඉතින් මේ super trend එකේ line එක උඩින් ඇවිල්ලා රතු පාටින් පෙන්නනවා නම් market එක down කියලා තමයි අපි කියන්නේ. ඊළඟට මෙන්න මෙතන පේනවා කොළ පාට එකක් තියෙන්නේ. ඔයාලට පේනවා කොළ පාට line එකට උඩින් candlestick හැදිලා තියෙනවා නම් පේනවා market එක up කියලා. ඒ කියන්නේ උඩට යන්නේ. හරිද? මම හිතන්නේ දැන් ඔයාලා දන්නවා මේ ඉන්ඩිකේටර් එකේ මොකද්ද වෙන්නේ කියලා. හරි. ඊළඟට මෙන්න මෙතන ඉන්ඩිකේටර් එක. මේක MACD කියන එක ඔයාලා ටික් ට්‍රේඩින් වලදී යූස් කරන ඉන්ඩිකේටර් එකක්. ඉතින් මේ හිස්ටෝග්‍රෑම් උඩින් හැදෙනවා කියන්නේ මාකට් එකේ අප් ට්‍රෙන්ඩ් එකක් එනවා කියලා තමයි කියන්නේ. ඊළඟට awesome oscillator. ඊළඟට awesome oscillator කියන ඉන්ඩිකේටර් එකක් බලමු. awesome oscillator එකත් ඔයාලා ටික් ට්‍රේඩින් වලදී යූස් කරනවා. මෙන්න මේ histogram ටික හැදිලා උඩට හැදෙනවා නම් මෙන්න මේ cross එකකදී ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන මේ histogram ටික පහළට ඇවිල්ලා ආය උඩට හැදෙනවා. මේ එතකොට මොකද වෙන්නේ? මෙතන මාකට් එකත් අප් එකට යනවා. ආය මාකට් එක ඩවුන් වෙද්දි මෙතනින් පහළට හැදෙනවා. ඉතින් මම මේ දේවල් වෙන දේවල් කියලා දෙන්න ඔයාලට එතකොට මේක වෙනස්කම් කරගන්න ඕන නම් තව ඉන්ඩිකේටර් ඇඩ් කරගන්න ඕන නම් සහ මොනවා හරි අයින් කරන්න ඕන නම් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමය ගොඩක් සාර්ථකයි. මල්ලි මේ ගොඩක් හොඳට කරන ස්ට්‍රැටජි එකක් මේක. ඉතින් මේක ඔයාලා try කරලා බලන්න. හරි. මෙතනින් අපි ඔන්න මෙතනින් පහළට හැදෙනවා කියන්නේ මාකට් එක පහළට එනවා කියන එක. හරි. ඊළඟට මේ RSI එක අපි දන්නවා oversold overbought තත්ත්වයක් ආවොත් ඒ කියන්නේ මෙන්න මේ ඔයාලට පේන ඇති 30 ලයින් එකයි 70 ලයින් එකයි මෙන්න මෙතන තියෙන්නේ. දැන් මෙතන පෙන්නන්නේ නැහැ. මොකද මේක පොඩි වෙලා තියෙන හින්දා. ඉතින් මේ ලයින් වල දෙකට උඩින් ගියොත් ඔයාලට පේනවා මේ උඩට ගියා මෙයා හිමීට ආය පල්ලෙහාට එනවා. උඩට ගියා මෙයා හිමීට පල්ලෙහාට එනවා. අන්න ඒ වගේ මාකට් එකේ up trend down trend වලදී අපිට ඇනලයිස් කරගන්න ලේසි එකක්. ඉතින් Vortex එක ගැන ඔයාලා දන්නවා. දන්නේ නැත්නම් කලින් මම දාපු මිනිත් ට්‍රේඩින් වීඩියෝ එක බලන්න. ඉතින් ඒකේ තියෙනවා Vortex indicator එක අපි ට්‍රේඩ් කරන විදිය. මේ නිල් පාට ලයින් එක උඩට එනවා නම්
අපි කියනවා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා. රතු පාට ලයින් එක උඩට එනවා නම් අපි කියනවා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා. හරි. මං හිතන්නේ දැන් ඔයාලා මේක ගැන දන්නවා. දැන් අපි වැඩේ පටන් ගන්න තමයි යන්නේ. ඉතින් ඔයාලට ඕන නම් මේකට මම කලින් එකේ යූස් කරපු හල් මූවින් ඇවරේජ් එක උනත් දාගන්න පුළුවන්. අපි මේ තියෙන ටිකෙන් කරමු. මේක ගොඩාක් සංකීර්ණ කරගන්න අවශ්‍ය නැහැ. අපි මේ තියෙන ටිකෙන් වැඩේ පටන් ගමු. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන RSI ඉන්ඩිකේටර් එක ගාවට ඇවිල්ලා මෙන්න මෙතනින් පොඩ්ඩක් ලොකු කරගන්න. හරි. මේක පොඩ්ඩක් අපි මුලින්ම ලොකු කරගන්නවා. ඒ ලොකු කරගන්නේ අපිට මේකට ලයින් එකක් ගහගන්න තියෙනවා. මෙන්න මෙතන ක්ලික් කරලා මෙන්න මේ ලයින් එක ගන්න. එහෙම නැත්නම් ඔයාට Alt බටන් එකයි H බටන් එකයි ක්ලික් කරපුවාම ඔයාට මේක ගන්න පුළුවන්. ඉතින් මේක අරගන්න මෙන්න මෙතනින් කලර් එක වා රෙඩ් දාගන්න. රෙඩ් දාගෙන මෙන්න මෙතනින් මේ දෙවෙනියට තියෙන width එක යූස් කරා. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ වාට පේන 50 කියලා තියෙන. ওই 50 කෙලින් ඔයා මෙන්න මේ වගේ ලයින් එකක් ගහගන්න. ලයින් එක ගහගෙන මෙන්න මෙතන ලොක් අයිකන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. හරි. ඒකවල දැන් මේක කොහෙටවත් යන්නේ නැහැ. මෙතන තමයි තියෙන්නේ. හරි. ඊළඟට අපි මෙන්න මේක පොඩි කරගමු. මොකද අපිට අයින් ටිකක් බලන්න. හරි. ඉතින් මෙන්න මේක තමයි ස්ට්‍රැටජි එක. හොඳට අහගන්න. මොකද දැන් මෙහෙම තිබ්බහම අපි මොකද වෙන්නේ? බය වෙනවා. මේක දැක්කහම එකපාරට මේ මොකද්ද මේ වෙන්න යන්නේ කියලා හිතනවා. හරිද? ඉතින් මේක බය වෙන්න දෙයක් නැහැ. හරිම ලේසි මෙතඩ් එකක් මෙහෙම තිබ්බට. හරි. අපි මේකේ කන්ෆර්මේෂන් කිහිපයක් ගන්නවා. මොනවද ගන්න කන්ෆර්මේෂන්? මුලින්ම අපි බලනවා මේ RSI එකේ. මුලින්ම අපි මෙන්න මේකෙදි RSI එකේදී මෙන්න මේ අපි අඳගත්ත ලයින් එක මෙන්න මේකෙන් කපනවාද කියලා. ඔන්න පළවෙනි එක. මෙන්න මෙතන මෙයා ක්‍රොස් කරනවා. අපි මෙතනින් ලයින් එකක් ගහගමු. vertical එකක්. මෙන්න මෙතනින් මෙයා ක්‍රොස් කරනවා. ඔන්න පළවෙනි කන්ෆර්මේෂන් එක ගත්තා. ඊළඟට දෙවෙනි කන්ෆර්මේෂන් එක. මෙයා ක්‍රොස් කරන්නේ කොයි පැත්තටද? ඔන්න පහළට තමයි මෙයා ක්‍රොස් කරන්නේ. මේ ඔයාලට පේනවා මෙයා උඩ ඉඳන් ඇවිල්ලා මේ පහළට තමයි ක්‍රොස් කරන්නේ. ඔන්න එතකොට අපි පළවෙනි කන්ෆර්මේෂන් එක ගන්නවා. ඔන්න දැන් මාකට් එක පහළට යන්න හදන්නේ කියලා. ඔන්න එක. ඊළඟට අපි ගන්නවා vortex එකේ ඒ කෙලින්ම ගහ ගන්නවා ලයින් එක vortex එකේ. ඔන්න vortex එකේ මොකක්ද? රතු පාට ලයින් එක උඩට එන්නේ. රතු පාට ලයින් එක උඩට එනවා නම් මොකද වෙන්නේ? මාකට් එක පහළට යන්න හදන්නේ. ඔන්න අපි දෙවෙනි කන්ෆර්මේෂන් එකක් ගන්නවා මෙන්න මෙතනින්. හරිද? ඔන්න දැන් දෙකයි. හරි. කන්ෆර්මේෂන් දෙකක් හරි. ඊළඟට අපි මෙන්න මේකේ ඕසම් ඔස්ලේට් එකේ බලනවා මාකට් එක කොහෙටද යන්නේ කියලා. මේ ඔයාලට පේනවා ඇති අප් ට්‍රෙන්ඩ් එකේ තිබු මාකට් එක මෙන්න දැන් රතු පාට වෙලා මේවා කොළ පාට වෙලා තිබ්බේවා රතු පාට වෙලා පහළට එනවා. ඒ කියන්නේ මාකට් එක මෙතනිනුත් පෙන්නනවා පහළට යන්න තමයි හදන්නේ කියලා. හරිද? ඔන්න තුන්වෙනි කන්ෆර්මේෂන් එකත් ඔයා ගන්නවා. හරි. මෙන්න මෙතන. තුන්වෙනි කන්ෆර්මේෂන් එකත් ඔයා ගන්නවා. මේක රවුම අදින්නේ නැහැ. මේ ඇඳ ගන්න බැරි මං හිතන්නේ. හරි. ඔන්න තුන්වෙනි කන්ෆර්මේෂන් එකත් ගන්නවා. ඊළඟට මොකද කරන්නේ? අපි මෙතනනුත් ගහමු ලයින් එක. MACD එකේ. ඔන්න. MACD එකේ ඔයාලට පේනවා ඇති මෙතන හිස්ටෝග්‍රෑම් ටික මේ පහළට හැදෙන්නේ. මෙයා පහළට හදන්නේ. පහළට හදනවා කියන්නේ මොකද්ද? ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. හරිද? මෙයා ඩවුන් ට්‍රෙන්ඩ් එකක ඉන්නේ සහ මෙයා මේකේ හිස්ටෝග්‍රෑම් උත් පහළට හැදීගෙන එන්නේ. මෙයාත් පහළට හැදීගෙන එන්නේ. ඒත් එක්කම මෙන්න මේ නිල් පාටයි රතු පාටයි ඉරි දෙක. ලයින් දෙකක් යනවාට පේනවනේ. මෙන්න මේ නිල් පාටයි රතු පාටයි ලයින් දෙක ඈතින් ගමන් කරනවා. මෙතනොත් කන්ෆර්මේෂන් එක වාට හම්බ වෙනවා. මෙයා පහළට හැදෙන්න තමයි යන්නේ කියලා. මෙයා දැන් පහළට යන්න තමයි හදන්නේ. හරිද? ඔන්න හතරවෙනි කන්ෆර්මේෂන් එක. ඉතින් එතනින්ම වාට ගන්න පුළුවන් මෙන්න මේ ලයින් දෙක ටිකක් ඈතින් ගමන් කරනවා නම් මොකද වෙන්නේ? මෙයා
ඩවුන් එකට යන්න තමයි හදන්නේ. කියන්නේ පහළටනේ මේ දෙන්න එන්නේ. දැන් මෙතනින් බැලුවොත් මේ දෙන්න මෙතනින් ක්‍රොස් වෙලා ඔන්න පහළට එනවා. ඒ කියන්නේ මාකට් එක ඩවුන් එකට තමයි එන්නේ. ඔන්න හතරවෙනි කන්ෆර්මේෂන් එකත් අපි ගත්තා. ඊළඟට පස්වෙනි කන්ෆර්මේෂන් එක මොකක්ද? දැන් ඔයාලට හිතෙන්න ඕනේ මොකක්ද කියලා. අන්න ඒක තමයි අපි ඉගෙන ගන්නවා කියන්නේ. මෙහෙම කියාගෙන යද්දි ඔයාලට එන්න ඕනේ ඊළඟ කන්ෆර්මේෂන් එක මොකක්ද කියලා. අන්න ඒ ලෙවල් එකට එනකන් එන්න. හරිද? ඔන්න ඊළඟ කන්ෆර්මේෂන් එක මොකක්ද? සුපර් ට්‍රෙන්ඩ් එක. මෙන්න මෙතන. ඔන්න පස්වෙනි එක. හරිද? මොකක්ද සුපර් ට්‍රෙන්ඩ් එකේ? මම ඔයාලට කිව්වා මෙන්න මේ ලයින් එක රතු පාට වෙනවා නම් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන්නේ කියලා. මේ මෙතනින් එහාට මෙයත් පේනවා ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා. දැන් හදිස්සියේ හරි මේ ඔක්කොම ෆිල් වෙලා මේ සුපර් ට්‍රෙන්ඩ් එකට උඩින් තිබ්බොත් මොකද වෙන්නේ? සුපර් ට්‍රෙන්ඩ් එකෙන් පෙන්නන්නේ අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ කියලා. පැහැදිලිද? සුපර් ට්‍රෙන්ඩ් එකෙන් පෙන්නන්නේ අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ කියලා. එතකොට අපි අප් ට්‍රෙන්ඩ් එකේ ඉඳලා ඩවුන් ට්‍රෙන්ඩ් එකකට එනවද? නෑ. ඇයි දැන් ඔයාලට පේනවා ඇති මේ මෙතන දැන් මොකක් හරි එකක් ඉඳලා නේ මෙයා උඩට යනවා ආයෙ පල්ලෙහාට එනවා. ආයෙ උඩට යනවා පල්ලෙහාට. හැබැයි අප් ට්‍රෙන්ඩ් එකේ තියෙන මෙයා හැම වෙලේම උඩට යන්න තමයි try කරන්නේ. මෙතන බලන්න. මෙයා හැම වෙලේම මෙතෙන් දෙනවා. ආයෙ උඩට යන්න try කරලා ආයෙ පල්ලෙහාට එන්නේ. උඩට යන්න try කරලා ආයෙ පල්ලෙහාට එනවා. තේරෙනවද? ඉතින් මේ අර මේ සුපර් ට්‍රෙන්ඩ් එක දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් ට්‍රෙන්ඩ් එක හරියට අඳුර ගන්න. ඉතින් මෙතනිනුත් ඔයාලට තව කන්ෆර්මේෂන් එකක් එනවා. හරි. අපි බලමු හම්බෙච්ච කන්ෆර්මේෂන් ටික හරිද කියලා. මෙයා කියනවා පහළට යන්නේ මෙයා කියනවා පහළට යන්නේ කියලා. දෙවෙනියට මෙයාත් කියනවා පහළට තමයි යන්නේ කියලා. තුන්වෙනියට මෙයාත් කියනවා ඔව් පහළට තමයි යන්න හදන්නේ. එතකොට මෙයාත් කියනවා පහළට තමයි යන්න හදන්නේ. ඊළඟට මෙයාත් කියනවා පහළට යන්නේ කියලා. කොහෙටද ගිහින් තියෙන්නේ? පහළට තමයි ගිහිල්ලා තියෙන්නේ. 1 2 3 4 5 මේ කැන්ඩල් එකකින් ඉවර වෙන්නේ. අපි මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. අපි මේ ට්‍රේඩ් එක වින් කරනවා. නේ? හරි. අපි තව එකකට යමු. ඊළඟට මෙන්න මෙතන බලමු. මෙන්න මෙතන. සෝරි. අතර නෙමෙයි නෝන. අපි මුලින්ම බලන්නේ මෙන්න මෙතන ක්‍රොස් එකක් යනවා. හරිද? ඔන්න ඊළඟට මෙයා කොහෙටද කැපෙන්නේ? මේ පල්ලෙහාට ඇවිල්ලා උඩට කැපෙන්නේ. හරිනේ? පල්ලෙහාට ඇවිල්ලා උඩට තමයි කැපෙන්නේ. ඊළඟට මෙයා ගිබල්. මෙයා මොකද කරන්නේ? නිල් ලයින් එක උඩට එවලා තියෙන්නේ. ඒ කියන්නේ අප් ට්‍රෙන්ඩ් එකක් යන්නේ. ඊළඟට මෙයා බලනවා. මෙයා මොකද කරන්නේ? මෙයාත් උඩට තමයි යන්න හදන්නේ. මෙතනින් උඩට තමයි යන්න හදන්නේ. ඊළඟට මෙයාවත් බලමු. මෙයා මොකද කරන්නේ? මේ ලයින් දෙක ක්‍රොස් වෙලා මේ දෙක ටිකක් ඈතින් මෙයාත් උඩට හිස්ටෝග්‍රෑම් හදන්නේ. මෙයාත් හිස්ටෝග්‍රෑම් උඩට හදන්නේ. හරි. එතකොට මේ ඔක්කොම හරි. එතකොට සුපර් ට්‍රෙන්ඩ් එකේ මොකද්ද පෙන්වන්න ඕනේ? අප් ට්‍රෙන්ඩ් එකක්ද ඩවුන් ට්‍රෙන්ඩ් එකක්ද? මෙයාගෙත් පෙන්වන්න ඕනේ අප් ට්‍රෙන්ඩ් එකක්. බලමු හරිද කියලා. හරි. මෙයාත් අප් ට්‍රෙන්ඩ් එකක් පෙන්වන්නේ. එතකොට මාකට් එක මොකද වෙන්නේ මේ? 1 2 3 4 5යි. මෙතනින් ක්ලෝස් වෙනවා. කැන්ඩල් පහකට දැම්මොත්. නේ? හරි. මම හිතනවා ඔයාලා හැමෝටම මේ ස්ට්‍රැටජි එක තේරෙන්නේ නැති කියලා. ඉතින් මේත් එකම කියන්න ඕන මේ පොඩි දෙයක්. ඉතින් මේකට අදාළ දෙයක් නෙවෙයි. ඔයාලගේ කවුරු හරි ඉන්නවා නම් බැංක් එකට ස්කිල් එකෙන් ඩොලර්ස් ගන්න අවශ්‍ය කට්ටිය මාව කන්ටැක්ට් කරන්න. මම ෆෝන් නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මේ ඔයාලට කෙනුඟක් තැන් වල තියෙනනේ බොරු දේවල් වෙන ඒවා. ඉතින් මගේ එහෙම ඒවා නෑ. මොකද දන්න කට්ටිය දන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ස්කිල් මොන හරි තියෙනවා නම් ඒ ස්කිල් ටික ට්‍රාන්ස්ෆර් කරලා ඔයාලගේ බැංක් account එකට සල්ලි ගන්න. ඉතින් එහෙම මොන හරි ඔයාලට තියෙනවා නම් මාව කන්ටැක්ට් කරගන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ ෆෝන් නම්බර් එක. හරි. ඔන්න එතන කන්ෆර්මේෂන් ටික ගත්තා. අපි බලමු ඔයාලට නියම තැනක් තියෙනවා.
ඔයාලට හොඳ තැනක් තියෙනවා. මොකද්ද? මෙන්න මෙතන. මෙයා මොකද කරන්නේ? ඔන්න එනවා. මෙයා උඩට ක්‍රොස් වුණා. හරිද? ඔන්න ක්‍රොස් වුණා. ඊළඟට මෙන්න මෙතන. මෙතනත් ක්‍රොස් වුණා. ඊළඟට මෙන්න මෙතන. මෙතනත් මොකද උනේ? මෙතනත් මෙයා ක්‍රොස් වෙනවා. මෙතන මෙතනත් මෙයා හදනවා. ඊළඟට මෙන්න මෙතන. හරිද? ඉතින් ඔයාලට පේනවා මම කිව්වා MACD එකේ මෙන්න මේකෙදි බලන්න හතරෙන් කන්ෆර්මේෂන් එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකක්ද? බලන්න අපි දැන් මේ වෙනකන් ට්‍රේඩ් වලට එන්ටර් වෙච්ච තැන. මෙයා මොකද කරන්නේ? මෙන්න මෙතනින්ම තමයි ක්‍රොස් වෙන්නේ. මේ මෙතනින් ඇවිල්ලා මෙයා මේ පළවෙනි කන්ෆර්මේෂන් එක දෙනවා. දෙවෙනි කන්ෆර්මේෂන් එක දෙනවා. හැබැයි මේ මෙතන පොඩි මෙතනත් ක්‍රොස් එකක් විතර. අනිත් තැන් වල මොකද වෙලා තියෙන්නේ? අපි ටිකක් ඉස්සරහින් ඉන්නේ. මෙයා පෙන්නලා ඉවරයි අපිට. දැන් මෙතන පෙන්නනත් එක්කම තමයි අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. ඒකට අපිට හරියට ඇනලයිස් කරගන්න පුළුවන්ද? හරියට ඇනලයිස් කරගන්න බෑ. ඊළඟට මෙන්න මෙතන. හරිද? මෙතනින් මෙයා පල්ලෙහාට ඇවිල්ලා මෙයා පෙන්නලා තියෙනවා උඩට යන්න හදන්නේ කියලා. ඒ වුණාට අපිට මේ දෙවෙනි එක හරියටම සිග්නල් එක අපිට දීලා නැහැ උඩට යන්න හදන්නේ කියලා. ඊළඟට හතරවෙනි එක. හතරවෙනි එකේදී මෙයා අපිට කියලා නැහැ මෙයා උඩට යන්න හදන්නේ කියලා. උඩට යන ගමන් ඉන්නේ කියලා. මොකද මෙතන ක්‍රොස් එකක් වුණා විතරයි. ඉතින් මෙතනින් අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නත් බෑ. ඊළඟට මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන අපි සුපර් ට්‍රෙන්ඩ් එක ක්‍රොස් කරනවා. ඒ කියන්නේ සුපර් ට්‍රෙන්ඩ් එකත් එක්ක හැදිලා ඉවරයි. මෙන්න මෙතන බලන්න. මෙතන තාම යන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. මේ රතු පාට තමයි ලයින් එක පෙන්නන්නේ මේ ක්‍රොස් වෙන හරියට. ඉතින් අන්න ඒ වගේ වෙලාවට අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න බෑ. ඉතින් අන්න ඒවා අපි ෆිල්ටර් කරගන්න ඕන. අන්න ඒ ෆිල්ටර් කරගත්තොත් තමයි අපිට මේ වැඩේ හරියට කරන්න පුළුවන්. ඉතින් මෙයා දැම්මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න බැරි වෙයි. මොකද මෙතන මේ මාකට් එක ලොකු ඩවුන් ට්‍රෙන්ඩ් එකක යන්නේ. ඉතින් අපි ආපස්සට ගිහිල්ලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ක්‍රොස් වෙන හැම තැනකම නේ ක්‍රොස් වෙන හැම තැනකම ඒ ට්‍රෙන්ඩ් එකට අනුව තමයි මෙතන වැඩේ වෙන්නේ. ඉතින් ඔයාලට මේකට තව ඕනනම් මූවින් ඇවරේජ් එකක් වගේ 200න් වගේ දාලා තවත් ඔයාලට හොඳට ට්‍රෙන්ඩ් එක ඇනලයිස් කරන්න පුළුවන්. අපි මෙතන වෙන මාකට් එකක් සිලෙක්ට් කරලා බලමු. අපි 100 දාලා බලමු. මොකද මේක ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න බැරි වී මං හිතන්නේ. බෑ. මෙයත් මෙතන ඉන්නේ. තාම උඩට එන්න නෑ. අපි වෙන මාකට් එකක් බලමු. 10 එක බලමු. මෙයත් අපිට දැම්ම එන්ට්‍රි පොයින්ට් එකක් හම්බෙන්නේ නැති වෙයි. මොකද මෙයා අප් ට්‍රෙන්ඩ් එකක් ඉන්නේ. මෙයාත් උඩ ඉන්නේ. ඒතකොට මෙයා පල්ලෙහාට ඇවිල්ලා තමයි ආයෙ උඩට යන්න ඕනේ. අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. අයි අප් ට්‍රෙන්ඩ් එකේ තියෙන්නේ. ඒතකොට අපි ඩවුන් ඒවා ගන්නෙ නෑ. අප් ඒවා විතරයි ගන්නෙ. අපි 75 බලමු. දාලා බලමු 75 ටයිප් කරලා. අපි 75 දැම්මේ. ඉතින් මේකෙත් ක්‍රොස් එකක් යන්න හදන්නේ. අපි ටග් ගාලා ලයින් එක ගහමු 50 ලයින් එක. 50 ලයින් එක ගියුවා නෑ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන උඩට තමයි ක්‍රොස් වෙන්නේ. ඉතින් උඩට ක්‍රොස් වුණාට අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ ඇයි? මෙයා මෙතනින් පෙන්නන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. හරි. අපි ආයේ මෙයා මෙතනින් ක්‍රොස් වුණොත් ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. හරි. මෙයා ක්‍රොස් කරන්න හදන්නේ මෙතන හරි
එතනින් රතු පාට ලයින් එක උඩට ඇවිල්ලා තියෙන්නේ. හරි. එතන ක්‍රොස් වෙන්න යන්නේ. මෙයත් මෙතනින් හරි. මෙයත් පහළට හදාගෙන යන්නේ. මෙයත් පහළට හදන්නේ මේ ක්‍රොස් වෙලා. හරි. රෙඩ් එකට එන්ටර් වෙන්න. හරි. බලමු. මෙන්න මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් උනේ. ඔන්න අපි දැන්ටම ප්‍රොෆිට් කරලා තියෙන්නේ 74.24ක් දැන් අපි ප්‍රොෆිට් කරා. ඉතින් ඔන්න බලමු. හරි. මෙයා පහළට තමයි එන්නේ. ඉතින් ඔන්න ආයෙ පොඩ්ඩක් උඩට එනවා. බය වෙන්න එපා. මොකද තව විනාඩි 4ක් තියෙනවා. මේක ආයෙ උඩට ගියත් ආයෙ පහළට එනවා. මොකද ඩවුන් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. මේ ඕනෙලාක වාට බයයි නම් පුළුවන් මොනවා කරන්නද? වාට පුළුවන් මේක සෙල් ඇට් මාකට් කරන්න. ට්‍රේඩ් එක යන්නේ නැති වෙයි කියලා බය නම් මෙන්න මේ වගේ පහළට ආපු වෙලාවක වාට පුළුවන් මේක මෙතනින්ම සෙල් කරලා දාන්න. ඉතින් තව විනාඩි 3ක් තියෙනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මේක මේ අනිවාර්යයෙන්ම පහළට යයි. ඔන්න මෙයා පහළට හදලා තියෙන්නේ. හරි. රතු පාට ලයින් එක උඩට යන්නේ. මෙයා මෙතන ටච් කරලා පහළට ආවා. මෙතනනුත් ඔයාලට පේනවා ඇති මේ ටික මොකද වෙලා තියෙන්නේ? පහළට හැදීගෙන යන්නේ. සූම් කරොත් පේනවා. මෙතනනුත් එමයයි. MACD එකෙත් පහළට යන්නේ. සුපර් ට්‍රෙන්ඩ් එකේ මොකද වෙන්නේ? මෙයා කියනවා පහළට යන්නේ කියලා. මේ පහළට කැනල් ටික හැදෙන්නේ. ඔන්න පේනවනේ. හරි. අපි බලන් ඉමු. දැන් ඩොලර් 3ක් අපි ප්‍රොෆිට් කරලා තියෙන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ හොඳට ඉගෙන ගන්න මේක ඔයාලට ගොඩක් ඉස්සරහට යන්න පුළුවන් හොඳ බිස්නස් එකක්. ඉතින් ඉගෙනගෙන මේ වැඩේ හරියට කරන්න අර මම කිව්වා වගේ අනක සිසිර කුමාරසගේ වීඩියෝස් බලන්න ඔයාලට මේක කොච්චර හොඳ දෙයක්ද කොච්චර හොඳ බිස්නස් එකක්ද කියලා අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති ඩොලර් 4ක් අපි දැන් මේ වෙද්දි earn කරලා තියෙනවා. ඉතින් අපිට 100ක වගේ කවුන්ට් එකකින් මේ වගේ හරියට ඇනලයිස් කරලා එක ට්‍රේඩ් එකක් දාගත්තොත් අපේ දවසේ ටාගට් එක කවර් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම හිතන්නේ මට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ලැබෙන එකත් ඇත්තටම ඔයාලගෙත් වෙලාව මගෙත් වෙලාව. ඉතින් මොකද ඔයාලටත් හරියට පෙන්න ගන්න පුළුවන් ට්‍රේඩ් එකට එන්ටර් වෙද්දී එන්ට්‍රි පොයින්ට් එක කොහොමද ගන්න කියලා. ඉතින් ඇත්තටම අපේ වීඩියෝස් වලට ගොඩක් හොඳ ප්‍රතිචාර තියෙනවා. ඉතින් මම ඒව ඇත්තටම ගොඩක් නිහතමානීව බාර ගන්නවා. මොකද අපි හොඳ දේවල් දුන්නොත් තමයි අපිට හොඳ දේවල් හම්බෙන්නේ. ඉතින් මම ඔයාලට මට දෙන්න පුළුවන් උපරිමයෙන්ම හොඳ දේවල් දෙනවා. ඉතින් ඒවට කමෙන්ට් කරන, ලයික් කරන හැමෝටම ස්තුතියි. හැමෝටම ආරාධනා කරන අපේ ගෲප් එකටත් ජොයින් වෙන්න කියලා. මොකද අපේ ගෲප් එකේ ඔයාලට දන්නේ නැති දේවල් ෂෙයා කරගන්න, නොලෙජ් ෂෙයා කරගන්න ඕන දෙයකට යූස් කරන්න පුළුවන් මාකටිං වලට ඇරෙන්න. ඉතින් ඊළඟට කියන්න ඕන ඔයාලට මොනවාද පුළුවන් තරම් මේක අධ්‍යයනය කරන්න. මේකේ ගොඩාක් දේවල් තියෙනවා. මගේ ආටිකල් එකක් තියෙනවා කැන්ඩල්ස්ටික් පැටර්න් ගැන. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා ඇති. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. බලලා ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. කොහොමද මේ කැන්ඩල්ස්ටික් පැටර්න් වැඩ කරන්නේ. ඊළඟට chart pattern තියෙනවා. ඉතින් ඒව ගැන පොඩි අධ්‍යයනයක් කරන්න සිංහලෙන් තමයි තියෙන්නේ. ඒ ගැන පොඩි අධ්‍යයනයක් කරලා ඒ වැඩේ ඉගෙන ගන්න. මොකද
ඒවා දාලා තියෙන ඔයාලට ඉගෙන ගන්න. නිකන් මේව කරන්න නෙවෙයි. ඉතින් ඒ හින්දා ඒ ටික බලන්න ඔයාලට මේක ඉස්සරහට මේ ගමනක් යන්න පුළුවන්. හරි විදිහට පරිස්සමෙන් ගියොත්. ඉතින් පරිස්සම කියන දේ අනිවාර්යයෙන්ම හිතේ තියාගන්න. එහෙම නැත්තම් මේ බයිනරි දේ කියන්න බෑ. අපිට කියන්න පුළුවන් මාසෙට දවසට බැලන්ස් එකකින් 10ක් හොයන්න. 15ක් හොයන්න. කියන්න කට්ටිය ඉන්නවා. ඕන තරම් ඔයාට ඉඳි යාළුවෝ ඉඳි ඕන තරම් කට්ටිය ඉඳි. හැබැයි මේක හරියට කරද්දි ලොස්සුනොත් ඇයි ලොස්සුනේ ඒව ගැන අහන්න කවුරුත් නැහැ. ඔය කියන කවුරුත් නැහැ. ඒ හින්දා කිසිම කෙනෙක්ගේ කතාවක් ඔයාට වැඩක් නැහැ. කවුරුත් කියන දේවල් අහන්න අවශ්‍ය නැහැ. හරි දේවල් ඉගෙන ගන්න. ඉගෙනගෙන ඔයාට තියෙන පරිස්සමෙන් මේක කරන්න. මොකද පරිස්සම නැත්තම් මේක කරන්න බෑ. සමහර කට්ටිය කියනවා 10ක් කිව්වම ඇති 15ක් කිව්වම ඇති මේක මෙහෙම කරන්න අරම කරන්න. ඉතින් මම කියන්නේ හැම දෙයකින්ම ඒ කියන්නේ අපිට තියෙනවනේ කියන්නේ අපිට හිතන්න පුළුවන්නේ. ඉතින් හිතන්න මෙයා මේ කියන එක හරිද කියලා. පුළුවන් තරම් ඔයාලා මේ බයිනරි කරද්දී තර්කානුකූල වෙන්න. මොකද මේ බයිනරි එක යන්නේ ලොජික් එක. ඒ කියන්නේ මැතමැටික් සිස්ටම් එකක් තියෙනවා. ඊළඟට අර හැම වෙලේම මෙහෙම වුණොත් මෙහෙම වෙනවා. මෙහෙම වුණොත් එහෙම වෙනවා. අන්න එහෙම දෙයක්. ඉතින් බයිනරි එක ඇතුලේ මැජික් හොයන්න ලෑස්ති වෙන්න එපා. මේක ඇතුලේ තියෙන ලොජික් විතරයි. ඒක ඔයාලා හොඳට මතක තියාගන්න. බයිනරි කියන්නේ චැරිටි ප්‍රෝග්‍රෑම් එකක් කරන ආයතනයක් නෙවෙයි. එයාලා කරන්නේත් බිස්නස් එකක්. ඉතින් ඒ බිස්නස් එකට අපි සම්බන්ධ වෙලා අපි කරන්නේත් බිස්නස් එකක්. ඉතින් මේක වින් වින් සිටුේෂන් එකක් තියෙන්න ඕනේ මේකක්. ඉතින් අපිත් වින් කරන්න ඕනේ, එයාලත් වින් කරන්න ඕනේ. ඒකට අපිට එයාලට දොස් කියන්නත් බෑ. අපි මේක හරියට කරොත් අපිට මේක ගොඩ යන්න පුළුවන්. මම කියන්නේ කරන දේ හරියට කරන්න. එච්චරයි. ඉතින් ඔයාලට පේන ඇති මම මේ ට්‍රේඩ් එක වින් කරා. ඉතින් මේ පල්ලෙහාට ඇවිල්ලා ආයෙත් ගියා. ආයෙ පල්ලෙහාට ආයෙත් ගිහිල්ලා ආයෙ මොකද උනේ? පාට ඇවිල්ලා ක්ලෝස් වුණා. ඉතින් මේක ලොකු දෙයක් නෙවෙයි. දැන් දැක්කනේ. මම මේ වීඩියෝ එක කරන ගමන් මාකට් මාරු කර බැලුවා මේකට මට එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න මාකට් එකක් තියෙනවද කියලා. ඉතින් ඔයාලටත් කියන්නේ නෑ කියන්න එපා. එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න තැනක් නෑ කියන්න එපා. මේක තියෙනවා. ඕන තරම් තියෙනවා. අපි හෙව්වොත් මොනවද? හෙව්වොත් හම්බ වෙනවා. අපි නැත්තම් මේක දාගෙන ඔහේ මේක දිහාම බලන් හිටියට වැඩක් නෑ. අපි හොයන්න ඕන. අපිට තියෙන අවස්ථා අපි හොයන්න ඕන. ඒ හොයලා තමයි ඉගෙන ගන්න ඕන. ට්‍රේඩ් දාන්න ඕන. ඉතින් මෙතන මාකට් එක මාරු කරලා ඔයාලට බලන්න පුළුවන්. වෙන මාකට් එකක් දාන්න පුළුවන්. හොඳ එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න තැන තියනවාද කියලා. ඉතින් ඒ විදිහට දැන් අපි මෙන්න මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් උනේ 1 2 3 4 5යි. මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වුණා. ඉතින් මේක දැන් පේනවා ආයෙත් ඔයාට ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන්නේ. මොකද මෙයා මෙතෙන් ඇවිල්ලා ආයෙ ක්‍රොස් එකක් ආවා. මෙයා ආයෙ පහළට යන්න හදන්නේ. නේ මෙයාත් එතකොට මෙයාත් මේ පැත්තට රෙඩ් ලයින් එක උඩට ඇරලා තියෙනවා. උඩට ඇවිල්ලා තියෙනවා. ආයෙ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යනවා. මෙතනත් හරියට බලන් හිටියනම් තව ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. හැබැයි එහෙම එන්ටර් වෙන්නේ නැහැ. මොකද අපි ළඟ ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ මේකෙදි. අනිත් එක තමයි මිනිත් ට්‍රේඩින් වගේ ඒවා එක දිගට දාගෙන ගොඩාක් දාන්නේ ටික් ට්‍රේඩින් වගේ. ට්‍රේඩ් දෙකයි දාන්නේ දවසට උඩරිම. ඒකත් පළවෙනි එක ලොස් වුණොත් විතරයි. හරිද? ඉතින් ওই දේවල් හරියට බලාගන්න. මේ කියන දේවල් වලින් ඔයාලට ගන්න දේවල් තියෙනවා නම් ගන්න. අතාරින්න දේවල් තියෙනවා නම් අතාරින්න. එහෙනම් ඔයාලට මෙතන ක්ලොස් වෙලා දැන් ලුයි ආයෙන පහළට. ඉතින් ඔයාලට පුළුවන් මේක කරන්න. බැරි නෑ. මේකේ කවුරු හරි එක්කෙනෙක් කරනවා නම් අයි ඔයාට බැරි. ඒක හැම වෙලේම හිතන්න. මෙයා කරනවා නම් අයි මට බැරි. ඒ දේ හිතන්න. එතකොට ඔයාලට පුළුවන්. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අනිවාර්යයෙන් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා හැමදාම අපිත් එක්ක touch එකේ ඉන්න. අපි ඔයාලට ගොඩක් හොඳ වීඩියෝ අරගෙන එනවා. ඉතින් එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියනවා. ඒ වගේමයි ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු වලට good luck.